සුබදවසක් කියලා මගේ යාළුව හැම දෙනෙක්ම පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකේ චැප්ටර්ස් වෙන් කරලා තියෙන්නේ. සමහරට ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේ කම්මැලි තැන් තිබ්බොත් ඒ තැන් වලට ස්කිප් කරලා කම්මැලි කමක් නැතුව වීඩියෝ එක බලන්න පුළුවන්. ඒත් එකම කියන්න ඕන. ටෙක්රික්ස් එකේ ලෝගෝ එක දාලා තිනවා. ඒ මේක ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි. මේ පවර් බැංක් එක. මම ගත්තනේ YouTube review එකකට කියලා මම එක කට්ටියට කිව්වා. ඒත් මම හිතුවා අමුතර මේ ඩිලිවර් කස්තුවත් ගියාවි කියලා එහෙම දෙයක් උන්නේ නැහැ. ඉතින් මේක ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි. ඔගලංගෙන් කවුරු හරි කෙනෙක්ට පුළුවන් නම් මට ස්පොන්සර් කරන්න මගේ ඩීටේල්ස් මම පල්ලෙහා දාලා තිනවා මම කන්ටැක්ට් කරගන්න. ඉතින් අද මේ වීඩියෝ එක අවසානයේදී ඔයගලන්ට පුළුවන් වෙනවා මෙන්න මේ පවර් බැංකේ පිළිබඳ සම්පූර්ණ විස්තරයක් දැනගන්න. ඒ වගේම ශ්‍රී ලංකාවේදී මිලදී ගන්නවා නම් මෙන්න මේ පවර් බැංක එක මිල අඩුවෙන්ම මිලදී ගන්න පුළුවන් ස්ථාන දැනගන්න. ඒත් එක්කම ඔයගලන්ට අවශ්‍යයි නම් පහසු ගෙවීමේ ක්‍රමයකට වාරික 3ක් වගේ යටතේ මාසිකව ගෙවන්න ගන්න අවශ්‍යයි නම් ඒ විදිහත් මෙන්න මේ වීඩියෝ එකේදී අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු අපිට පවර් බැංක් එකක් අවශ්‍ය වෙන්නේ මොන වගේ වෙලාවකටද කියලා. හිතන්න අපි කොහේ හරි ට්‍රිප් එකක් යනවා. මල්ටි ප්ලග් එකක් පේන තෙක් මානකවත් නැති වෙලාවක ෆෝන් එකේ බැටරි ලෝ වුණොත්. එහෙමත් නැත්නම් මොකක් හරි හදිසි වැඩකට එළියට යද්දි ෆෝන් එකේ බැටරි නැහැ. එහෙමත් නැත්නම් මේ දවස්වල කොහොමද දැන් කරන්ට් එක කපනවා. ඉතින් මේ වෙලාවට ඕනම කෙනෙක් හිතන දෙයක් තමයි අඩුම තරමේ පවර් බැංක් එකක් තිබ්බනම් කොයි තරම් හොඳද කියලා. මොකද අපේ MP3 player වෙන්න පුළුවන් ස්මාර්ට් ෆෝන් එක විශේෂයෙන්ම ස්මාර්ට් ෆෝන් එක වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් Bluetooth speakers වෙන්න පුළුවන් ස්මාර්ට් ටෝච් තියෙනවා ඒවා වෙන්න පුළුවන්. මෙවන් මේ ඕනම දෙයක් අපිට නැවත නැවත චාර්ජ් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ පවර් බැංක් එකක් තියෙනවා නම්. පවර් බැංක් එකක් තෝරගනිද්දි මම බලපු ප්‍රධාන කාරණා කිහිපයක්ම තියෙනවා. ඒකෙන් පළවෙනි එක වෙන්නේ මෙනේ පවර් බැංක් එක සාමාන්‍යයෙන් රුපියල් 5000ටවත් අඩුවෙන් ගන්න පුළුවන් වෙන හොඳ පවර් බැංක් එකක් වෙන්න ඕන. ඒත් එක මේ පවර් බැංක් එක අපි එකපාරක් චාර්ජ් කරගත්තම අපේ ඩිවයිස් කිහිප පාරක්ම චාර්ජ් කරගන්න පුළුවන් වෙන්න ඕන. මොකද වෙනද පොලේ පවර් බැංක් තියෙනවා මිලත් ගොඩක් වැඩි. ඒක එකපාරක් චාර්ජ් කරොත් අපේ ඩිවයිස් එක එකපාරක් චාර්ජ් කරන්න පුළුවන් වෙන්නේ නිකන් තිබ්බත් බැටරි බහලා යනවා. මේ වගේ ඉෂුස් තියෙන්න බෑ. අපි එකපාරක් චාර්ජ් කරගත්තම පවර් බැංක් එක අපේ ඩිවයිස් එක කිහිප පාරක්ම චාර්ජ් කරගන්න පුළුවන් වෙන්න ඕන. ඒත් එක්කම ෆාස්ට් චාර්ජින් තියෙන්න ඕන. මොකද අපි හදිස්සියකදී මේක පාවිච්චි කර ගන්න ඕන. මේක චාර්ජ් වෙන්නේ හෙමින් වගේ නම් ඒකෙන් ලොකු හෙල්ප් එකක් අපිට සිද්ධ වෙන්නේ නැහැ නේ. ඒක නිසා අඩුම තරමේ වොට් 18කවත් ෆාස්ට් චාර්ජින් තියෙන්න ඕන. හතරවෙනි එක උනේ මේකට හොඳ ඩිසයින් එකක් තියෙන්න ඕන. ඒ වගේම අතර හොඳට ග්‍රිප් වෙන්න ඕන. මොකද සමහර විට අපි මේවා පාවිච්චි කරන්න පුළුවන් ට්‍රිප් ගෙනියන්න. මගේ මේන් ෆෝකස් එක උනේ ට්‍රිප් එකක් ගෙනියන එක. ඉතින් මේ තැන් වලදී සමහරට ඉස්සලා වැටෙන්න පුළුවන්, හීරෙන්න පුළුවන් වගේ මෙන්න මේ වගේ දේවල් නිසා ඩිසයින් එක හොඳ අතක තියෙන්න ඕන. හොඳට අතට ග්‍රිප් වෙන ඩිසයින් එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳයි. ඉතින් පස්වෙනි ඩිසයින් එක උනේ මේක ගොඩක් බර අඩු වෙන්න ඕන. සාමාන්‍යයෙන් ග්‍රෑම් 500කටවත් බර අඩු වුණොත් ඇත්තටම ගොඩක් හොඳයි. මොකද සමහර පව බැංක් තියෙනවා කිලෝ එකක් කිලෝ එකක් හමාරක් විතර බරයි. ගොඩක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වුණාට ඉතින් මේක අපේ සාමාන්‍යයෙන් ට්‍රිප් එකක් වගේ යන්නේ පාවිච්චි කරන්නේ. හොඳ බැටරි ලයිෆ් එකක් තියෙන්නත් ඕන, සාමාන්‍යයෙන් බර අඩු වෙන්නත් ඕන. මෙන්න මේ කාරණා එක්ක පවර් බැංක් එකක් හොයද්දී මට පවර් බැංක් කිහිපයක්ම රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒත් මගේ ප්‍රයිස් රේන්ජ් එක සාමාන්‍ය රුපියල් 5000ට වැඩිය අඩුවෙන් ගන්න පුළුවන් නම් ඇත්තරම හොඳ බජට් එකේ ගන්න පුළුවන් පවර් බැංක් එකක් අපිට තෝරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට රිසර්ච් කරගෙන යද්දී හමුණ පවර් බැංක් වලින් හොඳම පවර් බැංක් එකක් උනේ මෙන්න මේ Redmi 20000mAh පවර් බැංක් එක. ගොඩක් YouTube reviews බලුවා, මේක මිලදී ගත්ත කට්ටියකින් ඇහුවා, ගොඩක් රිසර්ච් කරා, සහ මගේ පෞද්ගලික අත්දැකීමත් එක්ක තමයි මෙන්න මේ වීඩියෝ එක මම අද අරගෙන එන්නේ. පවර් බැංක් එකේ බොක්ස් එක සම්පූර්ණයෙන්ම රතු පාටින් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම පවර් බැංක් එකේ ෆොටෝ එකක් 20000mAh කියලා ලොකුට සඳහන් වෙනවා. ඒත් එක්කම මේන් ෆීචර්ස් ටික බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ හතර වටේම MI ලෝගෝ එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම බොක්ස් එකේ පිටිපස්සේ උඩින්ම දකුණු පැත්තට වෙන්න ස්ටික එකක් තියෙනවා. මෙන්න මේකේ යට කොටස අපිට හූරන්න පුළුවන්. මෙන්න මේක හීරුවම මෙන්න විදිහට අංක ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්ටික එක පාවිච්චි කරලා පුළුවන් මෙන්න මේ පවර් බැංක් එක ඔරිජිනල් එකක්ද එහෙම නැත්නම් ෆේක් එකක්ද කියලා බලා ගන්න. මෙන්න මේ ස්ටික එකේම තියෙන මෙන්න මේ වෙබ් ලින්ක් එකට ගියාට පස්සේ අපේ මෙන්න මේ හුරුලගත් අංක ටික තියෙන්නේ. අන්නේ අංක ටික ටයිප් කරාම වෙබ්සයිට් එකෙන්ම වෙරිෆයි කරලා දෙනවා මේක ඔරිජිනල් එකක්ද ෆේක් එකක්ද කියලා. එතකම අන්බොක්සින් එක්ස්පීරියන්ස් එක ගත්තොත් මෙන්න මේ ලොකු රතුපාට බොක්ස් එක ඇතුලේ තව සුදු පාට පොඩි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බොක්ස් එක ඇතුලේ තමයි අපේ පවර් බැංක් එක, පේපර් වර්ක් සහ මයික්‍රෝ USB කේබල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ.
සුපුරුදු විදියටම අපි ඩිසයින් එකෙන්ම කතාව පටන් ගමුකෝ. ඉතින් මෙන්න මේ පවර් බෑන්ක් එකට මැට් ෆිනිෂ් එකක් තියෙන ඩිසයින් එකක් තමයි දීලා තියෙන්නේ. ලාවට ෆින්ගර්ප්‍රින්ට් ඇලන ගතියක් තියෙනවා. එතකම ඩිවයිස් එකේ පැත්තක Redmi කියලා සඳහන් වෙනවා. එතකම අනිත් පැත්තේ සර්ටිෆිකේෂන් ටික බලා ගන්න පුළුවන්. පවර් බෑන්ක් එක ලිස්සා නොයන්ද අපේ අතට හොඳට ග්‍රිප් වෙන්න විදියට මුළු පවර් බෑන්ක් එක වටේම අමුතු ටෙක්ස්චර් එකක් බලා ගන්න පුළුවන්. මේ ටෙක්ස්චර් එක අතට හොඳට දැනෙනවා. එතකම උඩින් ස්ටෑන්ඩඩ් USB පෝට් දෙකක්, LEDs හතරක්, මයික්‍රෝ USB පෝට් එකක්, ඒ වගේම USB Type C පෝට් එකකුත් බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේදී අපිට බලා ගන්න පුළුවන් බැටරි ලෙවල් එක චෙක් කරන බටන් එකක්. මේක කිසිම විදිහකට පවර් ඔන් ඔෆ් කරන බටන් එකක් නෙමෙයි. මේ පවර් බෑන්ක් එක ඔෆ් කරන්නත් බෑ, ඔන් කරන්නත් බෑ. ඔල්රෙඩි ඔන් එකේ තියෙන්නේ. මේ බටන් එක පාවිච්චි කරන්නේ බැටරි ලෙවල් එක චෙක් කරගන්න. පවර් බෑන්ක් එකේ බැටරි ලෙවල් එක චෙක් කරගන්න. මෙන්න මේ පෝට්ස් හතරෙන් පවර් බෑන්ක් එක චාර්ජ් කරගන්න පෝට් දෙකක් දීලා තිනවා. එකක් මයික්‍රෝ USB සහ අනිත් එක USB Type C විදියට. නෝමල් ෆෝන් එකක් චාර්ජ් කරන විදිහම තමයි. කේබල් එකේ USB Type C එක පවර් බෑන්ක් එකට ප්ලග් කරා, අනිත් එක වෝල් එකට ප්ලග් කරාම චාර්ජ් කරගන්න පුළුවන්. ඒත් එක්කම නෝමල් චාර්ජරයක් පාවිච්චි කළා. සාමාන්‍යයෙන් 5 වොට් හෝ 10 වොට් වගේ චාර්ජරයක් පාවිච්චි කරොත් මේ පවර් බෑන්ක් එක චාර්ජ් වෙන සාමාන්‍යයෙන් පැය 8ක් පැය 10ක් වගේ ලොකු කාලයක් යනවා. එහෙම කියලා බය වෙන්න එපා. ඇත්තට මේ පවර් බෑන්ක් එක සාමාන්‍යයෙන් සතියක් විතර පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් ෆාස්ට් චාර්ජරයක් පාවිච්චි කරොත් වොට් 18ක වොට් 24ක වගේ ෆාස්ට් චාර්ජරයක් පාවිච්චි කරොත් අපිට පැය 5කින් පැය 6කින් වගේ සිරසියක් චාර්ජ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මගේ යූසේජ් එක නම් උනේ මේ පවර් බෑන්ක් එකේ දවස් 4ක් 4.5ක් වගේ තමයි මගේ යූසේජ් එක උනේ. පවර් බෑන්ක් එක චාර්ජ් කරනවා නම් මයික්‍රෝ USB පෝට් එකට හරි USB Type C පෝට් එකට හරි තමයි ප්ලග් කරන්න ඕන. පවර් බෑන්කෙන් ෆෝන් එක චාර්ජ් කරනවා නම් මෙන්න මේ දෙපැත්තේ තියෙන ලොකු පෝට් දෙක තියෙන්නේ ස්ටෑන්ඩඩ් USB පෝට්. මෙන්න මේවට අපේ කේබල් එක ප්ලග් කරලා අනිත් පැත්ත ෆෝන් එක ගහුවා නෝමල් චාර්ජ් කරගන්න පුළුවන්. නෝමල් ෆෝන් එක චාර්ජ් කරන විදිහම චාර්ජ් කරගන්න පුළුවන්. පවර් බෑන්ක් එකේ වොට් 18ක ෆාස්ට් චාර්ජින් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ස්මාර්ට් ෆෝන් එකක් නම් මාරම් ෆාස්ට් එකේ චාර්ජ් කරගන්න පුළුවන්. මොකද මම අත්දැකීමෙන් කියන්නේ මගේ චාර්ජරෙන් චාර්ජ් කරනවට වඩා ඉක්මනට මට පුළුවන් වුණා පවර් බෑන්කෙන් චාර්ජ් කරගන්න. ඉතින් ඒ කියන්නේ මේ පවර් බෑන්කේ වැඩ කරන්නේ වොට් 18ක චාර්ජරයක් විදියට. සමහරට ඔයගලන්ට හිතෙන්න පුළුවන් දැන් මේක වොට් 18ක චාර්ජරයක්නේ. සාමාන්‍යයෙන් අපේ බ්ලූටූත් ස්පීකර්ස් වෙන්න පුළුවන්, හෙඩ්සෙට් වෙන්න පුළුවන්, සමහරට නෝමල් ටෝච් එකක් වෙන්න පුළුවන්. මේවා වොට් 18ක චාර්ජරයක් දුන්නොත් පිච්චෙනවනේ කියලා. ඔව්, ඇත්තටම ඒ විදිහට පිච්චෙන්න පුළුවන්. ඒත් මෙන්නේ පවර් බෑන්ක් එකේ තියෙන විශේෂ දෙයක් තමයි 9 ලේයර් ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්නේ පවර් බෑන්ක් එකට පුළුවන් වෙනවා අපේ ඩිවයිස් එක මොකක්ද කියලා අඳුරගෙන අපේ ඩිවයිස් එකට අදාළ වෝල්ටේජ් එක ලබා දෙන්න. හරි, මේ පවර් බෑන්කේ LEDs 4ක් තියෙනවා. මෙන්න මේ LEDs 4 වැඩ කරනවා දෙවිදියකට, එකක් චාර්ජ් වෙද්දී අනිත් එක ඩිස්චාර්ජ් වෙද්දී. මෙන්න පවර් බෑන්කේ පින්ග් පොයින්ට් නම් කරොත් එකපාර ඩිවයිස් දෙකක් චාර්ජ් කරන්න පුළුවන්. වොට් 18ක ෆාස්ට් චාර්ජින් තියෙනවා. මිලියම්පර් 20000ක තරම් ලොකු ධාරිතාවක් තියෙනවා. 9 ලේයර් ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා. හොඳ ඩිසයින් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ හැම දෙයක් එක්කම මෙන්න මේ පවර් බෑන්ක් එක ටෙක්වික්ස් ආයතනයෙන් ඕගලන්ට ශ්‍රී ලංකාවේ දැනට තියෙනවා. මිල අඩුම මම දැක්ක තැන, මම රිසර්ච් කරද්දි මට හම්බුණ මිල අඩුම ස්ථානය ටෙක්වික්ස් එක රුපියල් 4500කට වගේ මිල දී ගන්න පුළුවන්. මේ කට්ටියක සර්විස් එක ඇත්තටම ගොඩක් හොඳයි. මම අද සල්ලි දැම්ම නම් හෙට වගේ ගෙදරටම ගෙනත් දුන්නා. ඉතින් අනේ නිසා තමයි මේ කට්ටියගේ නම සඳහන් කරේ, සහ උඩ ලොගෝ එක දාලා තියෙන්නේ. ලංකාවේ මට මිල අඩුවෙන්ම ගන්න පුළුවන් තැන උනේ මේ ස්ථානය තමයි. ඒත් එක්කම හොඳ වැකියුම් කාලයක් ලබා දෙනවා අනිවාර්යෙන්ම. ඔරිජිනල් බඩුවක් වෙබ්සයිට් එකෙන්ම වෙරිෆයි කරගන්න පුළුවන් වුණා. මම කෝල් එකක් කරන් කිව්වට පස්සේ කෙලින්ම WhatsApp එකට ඩීටේල්ස් ටික ඔක්කොම දැම්මා. ඊට පස්සේ account number එක දාලා එකට සල්ලි දැම්මට පස්සේ ඊළඟ දවසේම ගෙදරට ගෙනත් දුන්නා. ඒත් එක්කම ඔයගලන්ට අවශ්‍යයි නම් මේක මාස 3කට වගේ ටිකටික් ගෙවන්න ගන්න අවශ්‍යයි නම් ඔගොල්ලෝ ඒකට හැබැයි ටෙක්රික්ස් ආයතනය අවටින්න කෙනෙක් වෙන්න ඕන. මොකද කොකෝ කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඇප් එකේ රෙජිස්ටර් වෙලා ඒ කටි ඉන්න තැනට ගියාම ඒ කටි දෙන QR එකක්. අන්නේ QR එක ස්කෑන් කරාම අපේ බැංක account එකෙන් මාස 3කට වාරික වශයෙන් කැපෙන විදියට අපිට මිලදී ගන්න පුළුවන්. ඒකට ඔගොල්ලෝ ඒ අවටින්න කෙනෙක් නම් ගොඩක් ලැසි. එහෙම තමයි ඕනම් භාණ්ඩයක් ඒ ඇප් එකෙන් මිලදී ගන්නත් පුළුවන් පාසු ගේමේ ක්‍රමයකට.
ඒකන YouTube එකේ ඕනතරම් වීඩියෝස් තියෙනවා. මම මේක පාවිච්චි කරොත් අනිවාර්යෙන්ම මම වීඩියෝ එකකුත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං වැදගත් වෙන device පිළිබඳව full review දැනගන්න මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියන ගමන් අද මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.